මෙන්න මේ වගේ වීඩියෝ TikTok එකේ Instagram එකේ මේ දවස්වල ටිකක් වෛරල් වෙලා තියෙන ඔයාලා දකින්න නැතිනේ. ගොඩක් අය මේ විදිහේ වීඩියෝ දාලා තිබුණාට මේ විදිහේ වීඩියෝයක් හදාගන්නේ කොහොමද කියලා කවුරුත් දාලා තිබුණේ නැහනේ. ඉතින් මං හිතුවා මේ වගේ වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා ඔයාටත් කියලා දෙන්න. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ වගේ වීඩියෝ හදාගන්නේ කියලා. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න කියලා මතක් කරනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයා Google එකට ගිහින් search කරගන්න මෙන්න මේ විදිහට Pika art කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට පළවෙනියටම එන වෙබ්සයිට් එක ඇතුළට යන්න. දැන් ඔයා මෙතන තියෙන try Pika කියන එක touch කරගන්න. මුලින්ම ඔයා මේකට sign වෙන්න ඕනේ. ඔයා මෙතන තියෙන sign with Google කියන එක touch කරගන්න. ඊට පස්සේ ඔයා ඔයාගේ Google account එක තෝරලා මෙතන continue කරගන්න. හරි. ඔයා දැන් මෙතන මේ තියෙන try now කියන එක touch කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන එක ටච් කරගන්න. මෙතනදී ටෙම්ප්ලේට් පහක් අපිට බලා ගන්න පුළුවන්. පළවෙනියටම බැලුමක් වගේ උඩ යන එකක් තියෙනවා. දෙවෙනියට මේ විදිහට දියවැලා යන ටෙම්ප්ලේට් එකක් තියෙනවා. තුන්වෙනි එක විදිහට අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට පුපුරලා යන එකක් තියෙනවා. ඊළඟට මේ විදිහට අතින් පොඩි කරලා දාන එකක් තියෙනවා. අන්තිමට මේ විදිහට කේක් එකක් කපනවා වගේ ටෙම්ප්ලේට් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ටෙම්ප්ලේට් පහෙන් ඕන එකක් ඔයාට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මම මේකේ තියෙන පළවෙනි එක තෝරගන්නවා. හරි. ඔයා දැන් පහළ තියෙන image කියන එක touch කරගෙන මේ template එක හදාගන්න ඕන image එක මෙතෙන්න upload කරගන්න. මම මගේ image එක විදියට මේ jeep එක මෙතෙන්න upload කරගන්නවා. ඔයා දැන් මෙතන මේ තියෙන තරුවක් වගේ icon එක touch කරගන්න. ඊට පස්සේ ඔයාගේ video එක මේ විදියට generate වෙන්න පටන් ගන්නවා. ඉතින් මේක pre version එකකින් හින්දා පුංචි වෙලාවක් නම් ඔයාලට බලාගෙන ඉන්න වෙනවා. මේ විදිහට 100ක් ලෝඩ් වුණාට පස්සේ ඔයා අප්ලෝඩ් කරපු ෆොටෝ එක අපි සිලෙක්ට් කරගත්ත ටෙම්ප්ලේට් එකට අනුව ජෙනරේට් වෙලා තියෙනවා. ඔයාට දැන් මෙතන පහළ තියෙන ඩවුන්ලෝඩ් ක්ලික් කරලා ඔයාගේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. මේ වගේ අලුත්ම අප්ඩේට් දැනගන්න අපේ channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ඔයාලට මතක් කරනවා. අදගෙන වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එකට like එකක් දාලා අපේ channel එක subscribe කරන්න කියලා ඔයාලට මතක් කරනවා.